ආයුබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදාගන්න හිතුවා රසමරස පොලොස් ටෙම්පරාදුවක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම හරිම ඉක්මනට හදාගන්න පුළුවන් ලේසි ටෙම්පරාදුවක් මේක. මේක බත් එක්ක විතරක් නෙමෙයි අපිට සෑන්ඩ්විච් එක්ක මැද ෆීලිං එකකට කට්ලට් වලට ඒ වගේම පැටිස් වලට වගේ ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. හරිම රසයි. ඉතින් අපි දැන් බලමු මම මේක හැදුවේ කොහොමද කියලා. මම මෙතන අරන් තියෙනවා පොඩිවට කපාගත්ත පොලොස් ටිකක්. අපි ඉස්සෙල්ලාම මේ පොලොස් ටික තඹ ගන්න ඕනේ. මම නම් ප්‍රෙෂර් කුකර් එක පාවිච්චි කරලා තමයි අද පොලොස් ටික තඹ ගත්තේ. ප්‍රෙෂර් කුකර් එකේ නම් විසිල් 3ක් 4ක් වගේ යද්දි පොලොස් ටික හොඳට තැම්බෙනවා. ඒ නිසා මම ඉක්මනට ප්‍රෙෂර් කුකර් එකේ පොලොස් ටික තඹ ගත්තා. ඉතින් පොලොස් ටික තැම්බෙනකම් මම අපේ ටෙම්පරාදුවට අවශ්‍ය අනිත් දේවල් ලෑස්ති කරගත්තා. ඉඟුරු සුදු ලුණු ටිකක්, ඒ වගේම කුරුඳ පුතු, කරාමුණටි, යමු මිරිස්, බීලුණු, රම්පි කරපිංචා ටිකක් මම කපලා ලෑස්ති කරගත්තා. ඉතින් දැන් අපේ පොලොස් ටික තැම්බිලා අපි තඹගත්ත පොලොස් ටික ටිකක් පොඩි කෑලි වලට කුඩු කරගමු. අපිට පුළුවන් ගැරුප්පකින් මේ වගේ පොඩි කෑලි වලට කඩාගෙන ඊට පස්සේ අතින් මිරිකලා මේකේ තියෙන වතුර ටික අයින් කරගන්න. අතිකේතු හොඳට මිරිකලා වතුර ටික අයින් කරගන්න මෙන්න මේ විදිහට. මේ තියෙන මම මේ විදිහට ලෑස්ති කරගත්ත මගේ පොලොස් ටික. අපි දැන් මේ වගේ භාජනය ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගමු. තෙල් ටික රත් වෙද්දී අපිට පුළුවන් ඒකට අප ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ අපි ඒකට තලාගත් ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගමු ඉස්සෙල්ලාම. ඊට පස්සේ බීලුණු ටිකත් මේ විදිහට දාගමු. ඒ ටික ටිකක් ටෙම්පරාදු වෙද්දී අපිට පුළුවන් අපි කපාගත්ත අනිත් දේවලුත් මේකට එකතු කරගන්න. ඔයාලා කැමති නම් උඹලකඩ ටිකකුත් එකතු කරගන්න පුළුවන්. මම දෙක උඹලකඩ එකතු කරගත්තේ නැහැ. ටිකක් සුවඳෙන්දී අපි ඒකට එකතු කරගමු කහ කුඩු. ඒ වගේම මිරිස් කුඩු ටිකක්. ගම් මිරිස් කුඩු ටිකක්. අමු 3-5 කුඩු ටිකකුත් මම එකතු කරගත්තා. අපි දැන් මේ ටික හොඳට කවලම් කරගමු. දැන් අපි මේක පියනකින් වහලා චුට්ටක් ටෙම්පරාදු වෙන්න දෙමු. ලුණු ටික හොඳට ටෙම්පරාදු වුණායින් පස්සේ අපිට පුළුවන් මේකට අපි පොඩි කරගත්ත පොලොස් ටික එකතු කරගන්න. මේ වෙලාවේ අපිට පුළුවන් මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්න. ඒ වගේම මම සීනි ටිකකුත් එකතු කරගන්නවා. ලුණු ටිකකුත් එකතු කරගන්නවා මේ වෙලාවේ රස බලලා. දැන් අපි මේක හොඳට කවලම් කරගමු. දැන් අපිට පුළුවන් මේක පියනකින් වහලා තව විනාඩි 2ක් වගේ හොඳට උයා ගන්න. මේ තියෙන විනාඩි 2කට පස්සේ පොලොස් එක හරිම සුවඳයි මේ වෙලාවේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත පොලොස් ටෙම්පරාදුව. ඔයාලත් හදලා බලන්න ගොඩාක් රසයි. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම යාළුවොත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. channel එකට අලුතෙන් එකතු වුණ කෙනෙක් නම් channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලාත් ආරාධනා කරනවා. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.